නුගේගොඩ අනුලා විද්‍යාලය කියන්නේ දරුවන්ව අධ්‍යාපන ජයග්‍රහණ වලින් ඉදිරියට ගෙන යනවා වගේම විෂය බාහිර ක්‍රියාකාරකම් වලින් දරුවන්ව දියුණුව කරා ගෙන යන පාසලක්. ඒ සඳහා ආචාර්ය මණ්ඩලය, අනධ්‍යයන කාර්ය මණ්ඩලය වගේම දෙමව්පියන් ආදී ශිෂ්‍යාවන් විශාල දායකත්වයක් දක්වන පාසලක්. දරුවන් ප්‍රධාන විභාග වලින් ඉහළ මට්ටමේ ජයග්‍රහණයන් වාර්තා කරනවා වාර්ෂිකව. ඒ වගේම විෂය සමගාමී ක්‍රියාකාරකම් අතරින් විශේෂයෙන්ම ක්‍රීඩා වලින් දරුවන් ජාත්‍යන්තර තලය දක්වා ගෙන යන්නට අපේ පාසල විවිධ කටයුතු කරලා තියෙනවා. දැනටත් විවිධ ක්‍රීඩා තරඟ වලින් දරුවන් ජාත්‍යන්තර තලය මේ නියෝජනය කරනවා සහ ජයග්‍රහණ අරගෙන ලංකාවේ ජාතික කණ්ඩායම නියෝජනය කරනවා. විශේෂයෙන්ම ක්‍රිකට් ක්‍රීඩාව අරගත්තොත් මේ වෙනකොටත් ලංකාවේ ජාතික කණ්ඩායම නියෝජනය කරනවා අපේ ආදි දියණියන් දෙදෙනෙක්. ඉතින් ඒක නිසා වර්තමාන දරුවන්ව ක්‍රීඩාවෙන් ඉදිරියට ගෙන යන්න අපි වසර පුරා විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ක්‍රිකට් ක්‍රීඩාවේ දියුණුව වෙනුවෙන් අපේ දරුවන්ට ගෝතමී විද්‍යාලයත් සමග ලබන ඔක්තෝබර් 31 වෙනිදා මහා ක්‍රිකට් සංග්‍රාමයක් අපි සූදානම් කරලා තියෙනවා. මේ ක්‍රිකට් සංග්‍රාමය පළවෙනි වතාවට SSC ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී පැවැත්වෙන්න නියමිතයි. අපේ අනුලා විද්‍යාලයට ආදරය කරන ආදි දියණිවරුන්ට, දෙමව්පියන්ට සහ අපේ විද්‍යාලයට සුබ පතන සමස්ත ප්‍රජාවට ආදරයෙන් ආරාධනා කරනවා විද්‍යාලයේ මහා ක්‍රිකට් සංග්‍රාමය නැරඹීමට පැමිණෙන්න කියලා. තරගාවලියේ ප්‍රවේශ පත්‍ර අලෙවියෙන් යම් ප්‍රතිලාභයක් පාසලට හිමි වුණොත් එය පාසලේ මේ වෙනකොට ඉදිවෙමින් පවතින ගෘහස්ත ක්‍රීඩාංගණයේ කටයුතු අවසන් කර ගැනීම සඳහා යොදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අනුලාවෙන් බිහි වෙලා මේ රටේත් ඒ වගේම ජාත්‍යන්තරවත් හැම තැනකම ඉන්න අපේ විද්‍යාලයට ආදරය කරන සියලුම ආදරණීය ප්‍රජාවට ආරාධනය කරනවා 31 වෙනිදා මහත් ක්‍රිකට් සංග්‍රාමය නැරඹීමට ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙන්න අපේ දරුවන්ට ශක්තියක් වෙන්න කියලා නැවත නැවතත් ආරාධනා කරනවා..